ආයුබෝවන් මගේ යාළුවනේ ඔන්න සුපුරුදු විදිහටම අදත් ඔයාලට වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඔයාලගේ YouTube වීඩියෝ වලට කොහොමද end screen එකක් දාගන්නේ කියලා. බලන්න මේ වීඩියෝ එක ප්ලේ වෙලා අවසාන වෙද්දී මේ වගේ subscribe pop-up button එකක් එනවා. ඒ වගේම අවසානයේ තවත් මම මේ channel එකේ අප්ලෝඩ් කරපු වීඩියෝ දෙකක් අවසානයේදී මේ වගේ පෙන්නනවා. දැන් කවුරු හරි කෙනෙක් මගේ වීඩියෝ එකක් බලාගෙන යද්දී අවසාන වෙද්දී මම මේ වගේ වීඩියෝ දෙකක් දාලා තිබුණාම ඒගොල්ලන් ඒ වීඩියෝ දෙකත් සමහර විට යාලට කැමති නම් මේ වීඩියෝ දෙකත් මෙතනින් ක්ලික් කරලා බලනවා. ඒ වගේම එයා subscribe කරලා නැති කෙනෙක් නම් මෙතනින් පුළුවන් එයාට මගේ මේ profile logo එකෙන් පුළුවන් මෙතනින් පුළුවන් එයාට subscribe කරන්න. මේක pop up subscribe button එකක්. ඉතින් කොහොමද අපි මේ end screen එක දාගන්නේ? ඉතින් කොහොමද අපි මේ end screen සහ profile picture එක තියෙන pop up subscribe button එක කොහොමද ඇඩ් කරගන්නේ කියලා අපි බලමු. මේ end screen එක ඇඩ් කරගන්න ඔයාට මේ වගේ වීඩියෝ එකක් උඩ ක්ලික් කරලා වීඩියෝ එකක් ප්ලේ කරලා එතනින් මෙතන තියෙනවා edit video කියලා. මෙන්න මේ edit video කියන එක ක්ලික් කරලා ඔයාට වීඩියෝ එක edit කරගන්න අවශ්‍ය තැනට යන්න පුළුවන්. මෙතනට මෙහෙම එන්නත් පුළුවන්. එහෙම නැත්නම් තවත් ක්‍රමයක් තියෙනවා. මම ඒකත් ඔයාලට කියලා දෙන්නම්. මෙතන customize channel කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන උඩින් පෙන්නනවා video manager කියලා. මේ video manager එක ක්ලික් කරන්න. මෙතනට ආවට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට පෙන්නනවා. මෙතනින් මේ edit කියන එක ස්ක්‍රෝල් කරන්න පහළට. එතන තියෙනවා end screen and annotation කියලා. මෙතනින් ඔයාට එතනට යන්නත් පුළුවන්. දැන් ඔයාලට පෙනුණා මෙතන තියෙනවා end screen and annotation කියලා. අපිට ඕනේ end screen එකක් මේ අපේ වීඩියෝ එකට ඇඩ් කරගන්න. මෙතන තියෙනවා use template කියලා. මේ use template කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේ වගේ windows ඔයාලට ඇවිල්ලා තියෙනවා. ඔයාලට කැමති window එකක් මේකෙන් select කරන්න පුළුවන්. මේ තියෙන්නේ end screen pattern. අපිට මේ කැමති pattern එකක් select කරගන්න පුළුවන්. මේකේ වීඩියෝ 4ක් ඔයාලට දාගන්න පුළුවන්. හැබැයි pop up profile pic එක තියෙන subscribe button එකක් මේකේ නැහැ. මේ ඕනම එකක් අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. මම සිලෙක්ට් කරනවා මෙන්න මේක. සිලෙක්ට් කරලා මෙන්න මෙතන සිලෙක්ට් කියන බටන් එක ක්ලික් කරනවා. මෙතන logo එක නම් ඔටෝම ඇඩ් වෙනවා. අපි ඒක අමුතුවෙන් ඇඩ් කරන්න අවශ්‍ය නැහැ. දැන් මෙතන කියනවා choose video or playlist. අපිට මෙතනින් playlist එකක් තියෙන වීඩියෝ එකක් දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් තනි වීඩියෝ එකක් දෙන්නත් පුළුවන්. මේ මෙතන choose a video playlist කියන එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා choose a video or playlist. මෙතන තවත් එකක් තියෙනවා choose a video or playlist කියලා. scribe channel 3. ඒක ඔටෝම අපිට ඇවිල්ලා තියෙන්නේ. මෙතනින් අපි මෙන්න මේ එකක් ක්ලික් කරගන්නවා. ක්ලික් කරපුවම අපිව යොමු වෙනවා ඔයාගේ වීඩියෝ අප්ලෝඩ් කරපු වීඩියෝ වලට. අපිට පුළුවන් දැන් මෙතනින් අපිට කැමති වීඩියෝ එකක් සිලෙක්ට් කරන්න. මම සිලෙක්ට් කරනවා මෙන්න මේක. channel art හදාගන්න විදිය ගැන සිලෙක්ට් කරනවා. මෙතන සිලෙක්ට් කරලා මේ save කියන එක දෙන්න. දැන් ඔන්න මම සිලෙක්ට් කරපු වීඩියෝ එක මගේ end screen එකට ඇවිල්ලා තියෙනවා. ඊළඟ එකත් මේ වගේ මෙතන ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන තව තියෙනවා වීඩියෝ unavailable. මෙතන තාම වීඩියෝ එකක් දාලා නැහැ. එතන මේ pencil mark එක උඩ ක්ලික් කරන්න. ඔයාලට පුළුවන් තවත් වීඩියෝ එකක්
සිලෙක්ට් කරන්න. කැමති වීඩියෝ එකක් සිලෙක්ට් කරන්න. මම සිලෙක්ට් කරනවා මේක. සිංහල අකුරු ඩවුන්ලෝඩ් කරමු කියන එක. ඊට පස්සේ සේව් දෙනවා. දැන් වීඩියෝ දෙකමත් හරි ප්‍රොප් අප් සබ්ස්ක්‍රයිබ් බටන් එකත් හරි. දැන් අපිට තියෙන්නේ මෙතනින් අපි වීඩියෝ එකේ අපිට කොතනින්දන් කොතෙන්ද අවසානයේට තමයි මේක දාන්න ඕනේ. අපේ කොතනින්ද මේක වීඩියෝ එක ප්ලේ වෙන්න ඕනේ. අපිට ඕනම් මෙතන මෙහෙම තියන්නත් පුළුවන්. ඒත් මේක දුර වැඩි අපි මම මෙන්න මේ ගානට ඈතින් තියාගන්නවා. මෙන්න මේ ගානට මේක ඇදලා ඈතින් තියාගන්නවා. මේ ප්‍රොප් අප් බටන් එක පොඩ්ඩක් ඉස්සරහින් තියාගන්න. මොකද ඒක කලින් පොඩ්ඩක් ප්ලේ වෙන්න කලින් පොඩ්ඩක් දකින්න ඕන නිසා මම ඒක පොඩ්ඩක් මේ වගේ ඈතින් තියාගන්නවා. ඊට පස්සේ මෙතන තියෙනවා සේව් කියලා. මේ සේව් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ අපි යමු වීඩියෝ එකට. අපේ වීඩියෝ එක අපි ප්ලේ කරලා බලමු. දැන් මේ වගේ මගේ වීඩියෝ එක ප්ලේ වෙනවා. මම මේක ඉක්මනින් අරන් යනවා එන් ස්ක්‍රීන් එක ඔයාලට පෙන්වන්න ඕන නිසා. මෙන්න මගේ ලෝගෝ එකත් ආවා. මෙන්න එන් ස්ක්‍රීන් දෙකම ඇවිල්ලා තියෙනවා. මම දාපු වීඩියෝ දෙකම මෙතනට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලන ඕන කෙනෙකුට දැන් මගේ අනිත් වීඩියෝස් උනත් ක්ලික් කරලා බලන්න පුළුවන්කම තියෙනවා. ඒකෙන් අපිට වැඩි views ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන subscribe button එකක් අපි මෙතන ඇඩ් කරලා තිබුණාම අපිට පුළුවන් තව subscriber කෙනෙක් වැඩි කරගන්න. ඒ එන කෙනාට හිතෙනවා අපේ channel එකට subscribe එකක් දෙන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනයක් වුණා නම් like එකක් දෙන්න. ඒ වගේම තව කෙනෙකුට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඉක්මනින් බලා ගන්න bell button එකත් ක්ලික් කරලා තියාගන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.